අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ අපේ අලුත් වීඩියෝ සීරීස් එකත් එක්ක Anytiplk channel එකත් එක්ක එන අද අපි මේ කතා කරන්න යන්නේ ප්‍රධාන මාතෘකාවක් වන motherboard එක තුල ඇති connectors, port, socket වගේ දේවල් මොනවද කියන එක හඳුන්ව ගන්න තමයි. මේ වීඩියෝ සීරීස් එකේ මම මේට කලින් වීඩියෝස් දැම්මා. මගේ channel එකේ ඇති computer hardware කියලා playlist එකක්. ඒකට ගිහිල්ලා බලන්න කැමති නම් දැනටමත් දන්නේවත් වෙනවා නම් මේ විදිහටම ඉස්සරහට ගියත් කමන්නේ. මේ කැමරාව ගැන කියනවා නම් මම පොඩ්ඩක් මගේ පොඩි කැමරාවක් තියෙන මම එකෙන් තමයි මේ වීඩියෝස් කරන්නේ. මේ වීඩියෝ සීරීස් එකත් එක්කම රැඳී ඉන්න කියලාත් කියනවා. මේකට මම අද තෝරගෙන තියෙන motherboard එක තමයි ටිකක් පරණ motherboard එකක්. ඔයාලට පේනවා. මම අරන් තියෙන්නේ Pentium 4 ඒ කාලේ තිබ්බ processor එකට ගැලපුණ motherboard එකක්. හරි ඉතින් අපි මේකෙන් පටන් අරගෙන ඉස්සරහට මේ විදිහට යමු. මම හිතන එක ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙයි කියලා. මොකද මුලින් ඉඳන් එන්න ඕනේ හින්දා. හරි. ඔයාලට මම අද මුලින්ම පෙන්වන්න යන්නේ motherboard එකේ තියෙන විශේෂම කොටස වන අපේ කම්පියුටර් එකේ motherboard එකට සවි වෙන මොලේ එහෙමත් නැත්නම් processor එක සම්බන්ධ වෙන socket එක. මේකට අපි කියන්නේ processor socket එක කියලා. එහෙමත් නැත්නම් processor slot එක කියලා කියන්න තිබ්බා ඉස්සර මීට හුඟක් කාලෙකට කලින්. ඒකට දැන් අපි මේක socket එකක් විදිහට තමයි පාවිච්චි කරන්නේ. මෙතෙන් තමයි අපි processor එක fix කරගන්නේ. මේ socket motherboard වලින් board වලට වෙනස් වෙන හුඟක් වෙලාවට අද අපි motherboard එකක තියෙන connector socket පිළිබඳ පොඩි නම් කිරීමක් පමණයි යන්නේ. ඉස්සරහට අපි සවිස්තරාත්මකව කතා කරමු. හරි. ඊළඟට ඔයාලට පේනවා මෙන්න මෙතන පොඩි slot වගේක් තියෙනවා. අපි මේවා පාවිච්චි කරනවා ගොඩක් එක expansion cards. ඒ කියන්නේ card වර්ග අපි සවි කර ගන්න තමයි මේවා පාවිච්චි කරන. අපි මේවට PCI එහෙමත් නැත්නම් PCI Express වගේ slot කීපයක්ම මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. අපිට උඩින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ PCI Express කියන slot එක. ඊට පස්සේ යටින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා පොඩි ඒවා තුනක්. ඒවට අපි කියනවා PCI slot කියලා. අපි මේ expansion slots එහෙමත් නැත්නම් මේවට bus slots කියලාත් කියනවා. කොහොම හරි අපි මේවා පාවිච්චි කරනවා sound card, network card, ඒ කාලේ තිබ්බ TV card කියලා. ඒ වගේ එක එක VGA card ප්‍රධානම වශයෙන්ම මෙතෙන්ට VGA card එක සවි කර ගන්නවා අපි. ඒවට තමයි අපි මේ slot පාවිච්චි කරන්නේ. මේවා ගැන අපි ඉස්සරහට වෙන වෙනම ඒ වගේ speed වර්ග, ඒ වගේ block diagram එක යන විදිහ වගේ දේවල් කතා කරමු ඉස්සරහට. අපි ඊළඟට බලන්න යන්නේ මෙන්න මේ පේලි හතරක් වාට පේනවා ඇති නිලුයි කළුයි ඒවට අපි කියනවා RAM slots කියලා. අපි මෙතෙන්ට යොදාගන්නේ අපේ RAM එක කියන ප්‍රධාන මතකයක් වන RAM එක fix කරගන්න තමයි අපි මෙන්න මේ කොටස් පාවිච්චි කරන්නේ. මේ වගේ තියෙනවා dual channel, ඒ වගේම කතා ගොඩක් තියෙනවා. අපි ඒව ගැන වෙනම කතා කරන්න ඕනේ නැත්නම් මේ වීඩියෝ දිග වෙනවා. අපි ඊළඟට බලන්න යන්නේ මෙන්න මේ වලට පේනවා පොඩි ඇල්මිනියම් වගේ ලෝහ වලින් හදපු නිකන් පොඩි ලෝහමය කොටු කෑලි දෙයක් වගේ දෙකක්. අපි මේවට තමයි කියන්නේ motherboard එකේ තියෙන chipsets කියලා. එතකොට උඩම තියෙන ලොකු එකට අපි කියනවා north bridge එක කියලා. ඊට පස්සේ යට තියෙන එකට අපි කියනවා පොඩි එකට south bridge කියලා. අපි මේවට ගැන වෙනම වීඩියෝ එකක් එන්න තියෙනවා. මේවා ඉස්සර දෙකක් විදිහට තිබ්බේ. දැන් ඒවා දෙකක් විදිහට නෑ. දැන් එන්නේ එකක් විදිහට. මොකක්ද මේ බැටරි එක? මේකට අපි කියනවා Cmos බැටරි කියලා. මේ බැටරි එකකින් වෙන්නේ මේ motherboard එකේ තියෙන chip වර්ගයක් තියෙනවා. ඒ chip වලට current එක හැම වෙලේම දෙන්න ඕන නිසා තමයි අපි මේ බැටරිය motherboard එකේ තියෙන්නේ. current එක නැති වෙලාවෙත්. අපි ඒකට තමයි කියන්නේ Cmos බැටරි කියලා. ඔයාලට මෙතනින් පේනවා පොඩි සුදු පාට කනෙක්ටර් එකක්. අපි මේකට කියනවා ATX power connector කියලා. මේක තමයි අපිට අපේ පරිගණකයට කරන්ට් එක සැපෙවුවහන් පස්සේ power supply එකට ඒකෙන් එන ප්‍රධානම බෝඩ් එකට විදුලිය දෙන එක කනෙක්ටර් එකක් තමයි මේ. ඔය වගේම තවත් කනෙක්ටර් එකක් තියෙනවා අපේ power supply එකෙන් motherboard එකට කරන්ට් එක දෙන තවත් එක කනෙක්ටර් එකක් තියෙනවා. ඔයාලට මෙතනින් පේනවා මම අර කලින් කියපු අපේ power supply එකෙන් motherboard එකට current එක දෙන ප්‍රධාන wire දෙකෙන්
අනික් වයර් එක. ඒකට අපි කියනවා 12 volt power connector එක කියලා. ඔයාලට මෙතනින් පේනවා ඇති මම මේක ටිකක් ලං කරලා ඔයාලට පෙන්නන්න. මේ නිල් පාට පොඩි කනෙක්ටර් එකක් ඔයාලට පේනවා. මේවා නම් දැන් මදර්බෝඩ් වල නෑ. මම මේවට මේ පරණ බෝඩ් එකේ තියෙන ඉඳලා ඔයාලට පෙන්නන්නම්. වම් පැත්තේ තියෙනවා IDE කනෙක්ටර් එක සහ දකුණු පැත්තේ තියෙනවා floppy කනෙක්ටර් එක. මේ floppy disk කියන ඒවා නම් දැන් බලන්න ඇත්තෙම නැහැ. මේවා දැන් කොහොමත්ම අපිට බලා ගන්නවත් මුලක් වෙලාවට නැහැ. IDE කියන්නේ නම් පරණ මදර්බෝඩ් වල තාමත් දකින්න පුළුවන් වෙනවා. IDE කියලා කියන්නේ අපේ පරණ hard disk වලට DVD ROM වලට data ගෙනියපු පරණ කේබල් එක. ඊට පස්සේ මම කලින් ඔයාලට පෙන්නුවා අපේ පරණ නිල් පාට කනෙක්ටර් එකක්. ඒක තමයි ඉස්සර hard disk වලට DVD ROM වලට data line ගෙනිච්ච කියලා. දැන් අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ ඒවා SATA ports විදිහට. දැන් ඒකේ අලුත් versions මේක විදිහට තමයි දැන් අපිට මදර්බෝඩ් වල දැන් කාලේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කාලේ තිබ්බේ මෙන්න මේවා. බලන්න දැන් මේ size වලම වෙනස වලට පේනවා IDE සහ SATA වල තියෙන වෙනස සහ මේවා අනික දැන් එනවා ස්පීඩ් අර පරණ data ගෙනිච්චයට වඩා. ඔයාලට මෙතනින් පේනවා මෙන්න මේ මම මේ ඇඟිල්ලෙන් පෙන්නන විදිහට මේ හරියට අපි කියනවා කම්පියුටර් එකේ තියෙන VRM section එක කියලා. ඉතින් ඇත්තට මේ කනෙක්ටර් එකක්වත් මුකුත් නෙවෙයි. මේක මදර්බෝඩ් එකේ තියෙන ඉතා ප්‍රධානම අංගයක්. අපේ process එකට විදුලි සපයන ප්‍රධානම කොටසක්. ඔයාලට පේනවා මෙතන ඇල්මිනියම් වගේ නිකන් ලෝහයක් පේනවා. මේකට අපි කියනවා heat sink එක කියලා. මේවා දැන් හුඟක් මදර්බෝඩ් වල එන්නේ නැහැ අඩුවට තියෙන වගේ. මේකෙන් වෙන්නේ මේ හරියේ තියෙන උෂ්ණත්වය උරා ගන්න එක තමයි. මෙතන ඔයාලට පේනවා මෙන්න මේ ඉටි වගේ එකට යටින් තියෙන chip එකක්. අපි මේකට කියනවා super IO chip එක කියලා. එහෙම නැත්නම් IO chip එක input output. මේ chip එක තමයි අපේ ප්‍රධානම chip එකක් විදිහට මදර්බෝඩ් එකේ තියෙන හඳුන්වන්න පුළුවන්. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වයර් සම්බන්ධ කරන්න තියෙන පොඩි කනෙක්ටර්ස් දෙකක් තියෙනවා. USB කියලා අපි මේවා පාවිච්චි කරනවා කේසින් එකේ USB port වල වයර් සම්බන්ධ කරගන්න. මෙතනත් ඔයාලට USB එකක් පේනවා අර වගේම. ඊට අමතරව BIOS chip එක කියන එක සහ Cmos clear කරන jump කියන දෙක බලා ගන්න පුළුවන්. BIOS chip එක කියන්නේ අපේ මදර්බෝඩ් එකේ තියෙන ඉතාම වැදගත්ම අංගයක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේ ඊට එහා පැත්තේ තිබ්බ clear Cmos කියන ඒවට අපි කියනවා jumpers කියලා. ඒව ගැන අපි ඉස්සරහට කතා කරමු. ඒ වගේම වලට පෙන්නනවා මෙතනදී මම mounting holes. mounting holes කියලා කියන්නේ අපේ motherboard එක computer එකක casing එකට සවි වෙන්න සිදුරු වලට තමයි අපි මේ mounting holes කියලා කියන්නේ. ඒ කාලේ ආපු ඒවා ඇත්තටම හොඳයි කියලා හිතෙනවා මට. දැන් කාලේ සමහරක් motherboard brand new ඒවා දැක්කම වලට පේන ඇති මේකේ වටේට හොඳ ආරක්ෂිත විදියට එතන වෙනමම ලේයර් එකක් වගේ තියෙනවා. දැන් එන හුඟක් මදර්බෝඩ් වල නම් හුඟක් ලෝ බජට් එකක බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ ওই විදියට. මෙතෙන්ට සවි කර ගන්න පුළුවන් මේ හෝල්ස් කියලා තියෙන තැනට අපේ CPU එක. එහෙමත් නැත්නම් process එක කූල් කරන්න පාවිච්චි කරන කූලර් එක සම්බන්ධ කරන්නේ මේ සිදුරු තුලින් තමයි. මං හිතනවා ඔයාලට පේනවා ඇති කියලා මෙතන audio. මේ audio කියන්නේ කේසින් එකේ mic සහ headphone සම්බන්ධ කරගන්න වයර් එක motherboard එකට සයිවන කනෙක්ටර් එකට තමයි අපි මේ audio connector එක කියලා කියන්න පුළුවන්. මෙතන ඔයාලට පේනවා පොඩි නිකන් පාට තියෙන කොටුව කනෙක්ටර් එක. අපි මේකට කියනවා front panel එක කියලා. front panel එක කියලා කියන්නේ කේසින් එකේ ඉඳන් එන වයර් එකක් සවි කරගන්න කනෙක්ට් එකක්. මේකේ මැෂින් එක on කරන CPU එක on කරන ස්විච් එක restart lights වගේ දේවල් තමයි මෙතනින් handle වෙන්නේ. හරි, ඊළඟට ඔයාලට මම මෙතනින් පෙන්නනවා මෙන්න මේ මොකක්ද මේ. මේකට අපි බස් එක කියලා කියන්න පුළුවන්. ස්පීකර් එක කියලා කියන්නත් පුළුවන්. මේකෙන් වෙන්නේ කම්පියුටර් එක on වෙද්දී පොඩි beep sound එකක් නිකුත් වෙන එක තමයි. මේක ඇත්තරම වැදගත් අංගයක් මදර්බෝඩ් එකේ තියෙන. මොකක්ද මේ? CPU fan. CPU fan කියන්නේ අපේ process එක cool කරන්න අවශ්‍ය වෙන CPU cooler එකේ fan එකේ wire එක සම්බන්ධ කරන connector එකට. හරි, ඊළඟට අපි බලමු
කම්පියුටර් එකේ පිටිපස්සේ තියෙන මෙන්න මේ කනෙක්ටර්ස් පෝර්ට්ස් පිළිබඳව. ඔයාලට මුලින්ම පේනවා මෙතන වම් අත පැත්තෙම PS2 mouse and keyboard කියන එක තමයි මම මේ M and K කියලා සඳහන් කරලා තියෙන්නේ. ඒ කියන්නේ පරණ ආපු mouse keyboard එතෙන්ට සවි කරගන්න පුළුවන්. ඊට පස්සේ වල හැමෝම දන්න USB ports තියෙනවා. ඒට උඩින් අපිට සඳහන් වෙනවා IEEE 1394 Firewire කියන ස්ටෑන්ඩඩ් එකේ යට තියෙන data transfer කරන කනෙක්ට් එකක්. ඊට පස්සේ වලට බලා ගන්න පුළුවන් serial port කියලා එකක්. මේ serial port කියලා කියන්නේ ඒ කාලේ motherboard වල පාවිච්චි වෙච්ච port වර්ගයක් mouse සහ modem වලට දැන් නම් මේවා පාවිච්චි වෙන්නේ නැහැ motherboard වල. ඒ වගේම printer port එක printer සම්බන්ධ කරගන්න. Ethernet port එක network cable වගේ දේවල් සම්බන්ධ කරගන්න පාවිච්චි කරනවා. ඊට පස්සේ මේ audio ports අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. audio ports වලත් සමහර දේවල් නම් දැන් මේ connectors සමහර මේ ports දැන් කාලේ motherboard වල දකින්න හම්බෙන්නේ නැහැ. විශේෂයෙන්ම මේ serial port, printer port, PS2 mouse and keyboard port නම් බලා ගන්න පුළුවන් වෙනවා බොහෝ විට. audio ports ගැන අපි මෙතන කතා කරොත් උඩින්ම බලා ගන්න පුළුවන් analog line in කියන එක. මේක අපි පාවිච්චි කරනවා line in. මේකට tape recorder, record player වගේ දේවල් පාවිච්චි කරනවා සම්බන්ධ කරගන්න. ඊට පස්සේ යටින් තියෙන එක ඔයාලා හැමෝම දන්නවා headphone, speakers වගේ සම්බන්ධ කරගන්න තමයි පාවිච්චි කරන්නේ. ඊට යට තියෙන රෝස පාට එක mic එක සම්බන්ධ කරගන්න, microphone එක. ඊට පස්සේ දකුණු අත පැත්තේ උඩින්ම තියෙන ඔයාලට කළු පාට port එකක්. ඒක අපි හුඟක් වෙලාවට පාවිච්චි කරන්නේ subwoofers වල left right speakers වලින් එන wire එක. ඊට පස්සේ යට කහ පාටකින් වලට පේනවා center subwoofer එක සම්බන්ධ කරගන්න එක. ඒ වගේම ඊට යට තියෙන port එක මොකද්ද? ඒකට අපි කියනවා SPDIF. ඒ කියන්නේ Sony Philips Digital Interface කියන එක තමයි කෙටි කරලා ඔය විදිහට තියෙන්නේ. ඔකත් digital audio signal device to device transfer කරන්න පාවිච්චි කරනයක්. ඔකත් දැන් අපිට හුඟක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ motherboard වල නම්. මේක හුඟක් පරණ motherboard එකක් නිසා මේකේ තියෙන සමහරක් ports විශේෂයෙන්ම ඔය subwoofers left and right center subwoofer එතකොට SPDIF වගේ ඔය දැන් කාලේ හුඟක් බලා ගන්න අඩුයි. දැන් තියෙන හුඟක් වෙලාවට ඔය වම් පැත්තේ තියෙන තුන විතරයි. ඒ වගේම ඔය printer ports serial port වගේවත් දැන් බලා ගන්න හම්බෙන්නේ නැහැ. PS2 mouse and keyboard කියන එක නම් දැන් එනවා හුඟක් වෙලාවට එකක් විදිහට. ඔය දෙකම ඔය Firewire කියලා මම පෙන්නපු එකත් දැන් හුඟක් වෙලාවට බලා ගන්න හම්බෙන්නේ. USB ports තමයි ඔය හුඟක් ඒවට එන්නේ දැන්. ඔයාලට දැන් කාලේ motherboard එක ඇතුලේ තියෙන දේවල් පොඩ්ඩක් බලා ගන්න ආසයි කියලා හිතෙනවා නම් ඔයාලට බලන්න පුළුවන් මගේ කලින් වීඩියෝ එකක් මම ගෙනාවා unboxing එකක් Asus motherboard එක මගේ motherboard එකේ unboxing එක ගෙනාවා. ඒක පොඩ්ඩක් බලන්න. ඒකේ අපිට මේවට වඩා අමතරව බලා ගන්න පුළුවන් වෙනවා M.2 කියන port එක. අපිට දැන් කාලේන NVMe SATA වගේ SSD සවි කරගන්න පුළුවන් වෙන විදිහේ ඊළඟ වීඩියෝ එකකිනුත් අපි ගොඩක් වැදගත් දේවල් ටිකක් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. වීඩියෝ එක හොඳයි නා. වීඩියෝ එක පැහැදිලි නැත්තම් නොතේරෙන තැන් එහෙම තියෙනවා නම් මට පොඩ්ඩක් යටින් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා අනිවාර්යයෙන්ම. ඒ වගේම ඊට යට තියෙන subscribe කියන බටන් එක ඔබලා අලුතෙන්ම දාන වීඩියෝ ඉක්මනින් බලා ගන්න කැමති නම් සහ unboxing වගේ දේවලුත් මම මගේ channel එකේ ගේනවා. මම නිපුණ දිල්ෂාන්.